ඔයාලව සාදරයෙන් පිළිගන්නවා webeffect YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ SproutGigs. ගොඩ දෙනෙක් අහලා තියෙනවා මේකේ earn කරන්නේ කොහොමද කියලා. ඉතින් මම පහළ YouTube description එකේ දාලා ඇති link එක ඔයාලට පුළුවන් ඒක click කරලා මෙතනට එන්න. හරි. එතනට ආවට පස්සේ ඔයාලට මෙතන පේනවා button දෙකක්. එකක් login අනිත් එක sign up. මුලින්ම අපි දැන් sign up වෙලා ඉමු. හරි ඊට පස්සේ ඔයාලව අරන් එන්නේ මෙන්න මෙතනට. ඉතින් ඔයාලට මෙතන පේනවා ඇති රියල් නේම් එක දාන්න තැනක් එනවා. මෙතන අපි රියල් නේම් එක දාද්දි අපි දෙන්න ඕනේ ෆස්ට් නේම් එකයි ලාස්ට් නේම් එකයි. හරි අපි දැන් දෙමු. මේක ෆිල් කරාට පස්සේ මෙතන ඔයාලට පේනවා ඊමේල් එක. මෙතනට දෙන්න ඕනේ ඔයාලගේ ඊමේල් ඇඩ්‍රස් එක. ඒක දෙද්දි හරියට බලලා දෙන්න. හරි. මෙතන තියෙනවා පාස්වර්ඩ් එක දාන්න. ඔයාලට මෙතන පේනවා ඇති පාස්වර්ඩ් එක දානවා නම් ස්ට්‍රොං පාස්වර්ඩ් එකක් වෙන්න ඕනේ. ඒක ඔයාලට පුළුවන් මේ එක්සාම්පල් එක වගේ පාස්වර්ඩ් එකක් දාන්න. හැබැයි ගෙස් කරන්න බැරි පාස්වර්ඩ් එකක් දාන්න. එතකොට අපි දැන් එමු මෙතනට නික්නේම් කියන තැනට. මෙතනට මම නික්නේම් කෞශල්‍ය කියලා දීලා තියෙනවා. ඊට පස්සේ මෙතන කන්ට්‍රි එක සිලෙක්ට් කරන්න වෙනවා. ඉතින් අපි කන්ට්‍රි එක සිලෙක්ට් කරගන්න ඕනේ ශ්‍රී ලංකා කියලා. ඊට පස්සේ මෙතන ටික් එකක් දාන්න වෙනවා. ඔයගොල්ලන්ට වෙබ්සයිට් එකට ලොග් වුණාම මේ මාරු කරගන්න පුළුවන්. දැන්ට මම බය කියලා දානවා. ඊට පස්සේ මෙතන තියෙනවා පොඩි කොටු දෙකක්. අන්න ඒ දෙක ටික් කරගන්න. එතකොට ඔයාලට පේනවා මේක කොළ පාට වුණා. ඊට පස්සේ අපිට තියෙන්නේ sign up වෙන්න. ඊට පස්සේ ඔයාලා දාපු ඊමේල් එකට ඔයාලට link එකක් එනවා. ඉතින් ඕගොල්ලෝ බලන්න ඊමේල් check කරලා ඊට පස්සේ ඇවිල්ලා ඇති link එක. මේ link එක එකපාරට touch කරන්න. touch කරාට පස්සේ මෙතන ඔයාලට පේනවා your account has been activated කියලා. ඉතින් ඊට පස්සේ තියන්න තියෙන්නේ go to the login page බටන් එකට. හරි. දැන් අපි ආවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන වෙනස් කරගන්න පුළුවන් මේ ටික් එක අපි බය කියලා දාගමු. හරි. මෙතනින් පස්සේ ඔයාලා යන්න ඕනේ micro jobs කියන තැනට. මෙතන පොඩි ඉතාලියක් ඔයාලට පේනවා ඇති. අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ අපි සිලෙක්ට් කරන්න ඕනේ find jobs කියන තැන. අපි ඒක ක්ලික් කරමු. ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා task SproutGigs එකේ task ටික. ඉතින් easy task තියෙනවා. හරි. ඉතින් අපි බලමු මේ ටාස්ක් කරන්න පුළුවන්ද කියලා. ඉතින් අපි දැන් එක ටාස්ක් එකක් ක්ලික් කරමු. ඒ වුණාට කරන්න බෑ නේද? ඇයි දන්නවද? මොකද අපි තව 2 වෙරිෆිකේෂන් එකක් කරන්න ඕනේ. කියන්නේ මේකේ ඉල්ලලා තියෙනවා 2 factor authentication app එක අරගෙන මේක වෙරිෆිකේෂන් කරාට පස්සේ තමයි අපිට මේ ටාස්ක් කරන්න දෙන්නේ. අපේ ෆස්ට් වෙරිෆිකේෂන් එක ඊමේල් වෙරිෆිකේෂන් එකනේ. ඒ කියන්නේ ඊමේල් එකට අපිට ලින්ක් එකක් ආවා. ඒ ලින්ක් එක ටච් කරා. ඊට පස්සේ ඒක කරාට පස්සේ තමයි මෙන්න මේක කරන්න පුළුවන්. දෙවෙනි වෙරිෆිකේෂන් එකේදී අපිට කරන්න තියෙන්නේ මෙතන ඔයාලට පේනවා account setting කියන තැනක්. අන්න එතන ක්ලික් කරන්න. ඒ ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ තැනකට තමයි අපි අරන් එන්නේ. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මේ app එක install කරගන්න. Android usersලාට පුළුවන් මේක install කරගන්න. එතකොට ඔයගොල්ලෝ iPhone users කෙනෙක් නම් ඔයාලට පුළුවන් App Store ගිහිල්ලා මේ app එක install කරගන්න. install කරගත්තට පස්සේ මෙතන ඔයාලට පේනවා ඇති security question එකක් අහලා තියෙනවා. අපි මේකට දෙන්න ඕනේ අපි හදිස්සියෙම පාස්වර්ඩ් අමතක වුණොත් එහෙම හරි ආයේ මේකෙන් වෙනම තැනකින් ලොග් වෙනකොට හරි අපෙන් සමහරකට security question එකක් අහනවා. ඉතින් ඔයාලා ඒක ඔයගොල්ලෝ කැමති එකක් දෙන්න. ඒ කියන්නේ ඔයාලට පුළුවන්
your favorite food එක ඒ කියන්නේ මොකක්ද කියලා එහෙම දාන ආන්සර් එක එහෙම දෙන්න පුළුවන්. නැත්නම් ඔයාගේ මදර්ස්ගේ ෆස්ට් නේම් එක when is your birthday ඉතින් මම මෙතනට දෙනවා මදර්ස් ෆස්ට් නේම් කියලා. ඉතින් ඔන්න ෆස්ට් නේම් දුන්නා. ඊළඟ ඔයගොල්ලන්ට තියෙන්නේ මෙතන save captions කියන එක ටච් කරන්න. පස්සේ මෙතන ආන්සර් එක හයිඩ් වෙලා පේනවා. ඉතින් ඔයගොල්ලෝ ආය දෙන්න යන්න එපා ආන්සර් එක. හරි දැන් අපි කෙලින්ම මෙතනට එමු click to enable කියන තැනට. අන්න එතන ටච් කරන්න. දැන් මං කිව්වා install කරන්න කියලා. අන්න ඒ app එක දැන් open කරගන්න. open කරගෙන මේ QR code එක scan කරන්න. එහෙම නැත්නම් ඔයාලට ස්කෑන් කරන්න අමාරු නම් මෙන්න මේ කෝඩ් එක ගන්න. හරි. දැන් අපිට තියෙන්නේ ෆෝන් එක අරගෙන එතන ඔයගොල්ලන්ට ඇප් එකට ගියාම තියෙනවා ධන ලකුණක්. අන්න ඒක ටච් කරලා ඔයාලට තියෙනවා ස්කෑන් QR කෝඩ් කියලා. අන්න එතන ටච් කරන්න. ඊට පස්සේ ක්ලික් වුණාම ඔයාලට එනවා කෝඩ් එකක්. හරිද? ඒ කෝඩ් එක මේක දැන් ඕකේ කරන්න. ඕකේ කරාට පස්සේ මෙතන එනවා ඒ කෝඩ් එක ගහන්න. හරි. දැන් මට ආපු කෝඩ් එක මම දැන් ගහනවා. හරි. දැන් ඕකේ දෙනවා. ඔන්න ඒක සක්සස්ෆුල් වුණා. අපිට මෙයාලා කෝඩ් ටිකක් දෙනවා. ඉතින් හදිස්සියවත් සයිට් එක නැති වුණොත් ඒක රිකවර් කරගන්න තමයි මෙන්න මේ කෝඩ් ටික අපිට දෙන්නේ. ඉතින් අපි මේක print කරගමු. print කරගෙන notepad එකට දාගමු මේකේ. එතකොට ලේසියිනේ. අපි ඊට පස්සේ එතනින් log වෙලා මෙන්න මෙතන ඔයාලට පේනවා profile icon එකක්. අන්න ඒක උඩ touch කරන්න. ඊට පස්සේ account setting එකට ගිහිල්ලා මෙතන ඔයාලට තියෙනවා fill කරන්න. ඉතින් ඕගොල්ලෝ male ද female ද කියලා දාන්න. male නම් පිරිමි කෙනෙක්, female නම් ගෑනු කෙනෙක්. ඉතින් අන්න එහෙම දාන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන මේ format එක පේනව නේද? අන්න ඒ format එක අනුව දැන් මුලින්ම තියෙන්නේ මාසෙ. ඊට පස්සේ තියෙන්නේ දිනෙ. අන්න ඒ විදිහටම දාන්න ඕනේ. හරිද? දැන් මාසෙ මෙන්න මෙහෙම දාන්න. දිනේ 21 දාන්න. ඕගොල්ලෝ පටලවලා දාන්න එපා. හොඳ. ඔය අන්තිමට ප්‍රශ්න වෙන්න පුළුවන් නේ. හරි ඊට පස්සේ ඔයාලගේ postal code එක දාන්න ඕනේ. postal code එක දැම්මට පස්සේ address එක දාන්න එනවා. අන්න එතන address එක දාන්න. ඊට පස්සේ ඔයාලගේ receipt එක එන නම අහනවා. ඉතින් ඔයාලට ඔයගොල්ලෝ full name එක උනත් දෙන්න පුළුවන් එතනට. ඊට පස්සේ අපිට තියෙන්නේ save profile කරන්න. හරි. profile එක ඔන්න save කරගත්තා. දැන් verification step එකම හරි. දැන් අපි යන්න ඕනේ මෙතන තියෙනවා micro jobs කියන තැනට. අන්න එතන තියෙනවා ඊතලයක්. අන්න ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ find jobs කියන තැනට යන්න. හරි. මෙතන ඔයාලට පේනවා සමහර මේකට ඩොලර් 2ක් ගෙවලා 2.50ක් ගෙවනවා. ඉතින් ඒව ටිකක් කරන්න අමාරුයි. ඔය දැන් කොහොමද ගෙවන ගානට අනුව වැඩ ටිකක් කරන්න තියෙනවා වැඩි. මුලින් ඔයගොල්ලෝ පොඩි ඒවා කරලා පොඩි ටාස්ක් කරලා ඊට පස්සේ ටිකෙන් ටික හුරු වුණාම ලොකු ටාස්ක් වලට යන්න. එතකොට ඔයාලට මෙතන පේනවා start advanced expert. ඒ කියන්නේ දැන් ඔයගොල්ලෝ start එකේ start වෙන්නේ දැන් මේ ඔයගොල්ලෝ පටන් ගත්ත අලුතින් හින්දා ඔයගොල්ලෝ මෙන්න මේ level එකේ තමයි ඉන්නේ. මේ jobs වලට වඩා ටිකක් වැඩිපුර ගෙවන site task එනවා මේ advanced level එකට ගියාම. advanced level එක පහු කරාම ඔයා expert වුණාම ඔයාට
සාමාන්‍ය ලොකු ඉන්කම් එකකට යන්න පුළුවන් ජොබ්ස් ඔයාට එනවා. ඉතින් වීඩියෝ එක දික් වෙන හින්දා මට මේකේ ටාස්ක් කරන එක මට තව වීඩියෝ එකක් දාන්න වෙනවා. ඉතින් ඒ හින්දා ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයාලට මොන හරි ගැටලු තියෙනවා නම් ඒවා කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. අදට මම වීඩියෝ එක එන්ඩ් කරනවා. ඉතින් ඔයාලට මම ටාස්ක් කරන විදිය ඊළඟ වීඩියෝ එකෙන් කියලා දෙන්නම්. එතකොට මේකේ තව දේවල් තියෙනවා ඔයාලට දැනගන්න. අන්න ඒවත් මම කියලා දෙන්නම්. හරි එහෙනම් ඉතින් YouTube එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් සුබ දවසක්.